ඔයා රවට්ටගන්නේ ඔයාව. අහන්නකෝ, ආපහු ඉස්කෝලේ යන්න තිබුණා නම් කියලා අනන්ත වාරයක් ඔයාගේ ජීවිතේට හිතිලා ඇති නේද? හැබැයි ආපහු ඉස්කෝලේ යන්න එක වසර ඉඳන් යන්න වුණොත්, මුල ඉඳන් පටන් ගන්න වුණොත් ඔයා ඒ චාන්ස් එක බාරගන්නේ නෑ නේද? දන්නවද? හරියට නැති වුණ ආදරෙත් ඒ වගේ. අනේ එයාව මට ලැබුණා නම් කියලා හිතුණට ඇත්තටම සදහටම කරගහ ගන්න වෙන බව දැනුණොත් සුසන්තිකාටත් වඩා වේගෙන් දුවන්නේ ඔයා. හැබැයි මෙහෙමයි, ආදරේ ඇත්තනම් ලැබෙනවමයි. එක්කෙනෙක් හරි බොරුවක් කරනවා නම් සොබා දහම ඒ දෙන්නව වෙන් කරනවා සදහටම.